我们那边说那边说那边कोटन दो करना पड़ेगा मैं किधर नहीं करेंगे अच्छा प्रश्न प्रश्न मांग उठा किया ना पता कर रहा हूँ उठा ले तो तोड़ दिया लेकिन मेरी प्यार काटू माया तर माता बगाऊ द मगर तो मुद्दे के दिन प्रश्न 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 मुआरा मार सिंह यात्रे के कुत्ते ला माव मिनी मरुंग का पटल वंडा दूँगा माव पुलिस रे पावला दूँगा मगर साल्जियारा माव अंदर ला मार बैठेगा कहूँ देखो उम्मीद अंदी माता करुणा कला पाले आ आई मैं पत्ता पाला आते आउट बावनो महापारी दिम मौत देखा था जमीन दे है मेरे करने के नेवे महत्या ऐसे तू तोता बाबा नलोपा मुट ग्रीड कर दिला महत्या मेरे को तमुचे के तरह तमुचे मगर तो मैं कोल्ला एंट मिनी मरना कोंत्रा दून एवं ना टमुर मार सिंह ऐसे क्या कुछ वाले महत्या मंग आप प्रात्सर उत्तर है दीपा मिनी मरना कोंत्रा दिने का हरी दे मम्मा ते हमारे का किया ना मैं अटेंपोट देंगा आप कोल्लो मैं वाले संबंध कर गंदे पा एक की बात मूड है मूड तो मैं बाकी साली करते बाबू को तो साली दूँ मात्य माय का किया ना मात्य डील के हुआ ना ये गापे उंगे के इतने दियो बिहर गन्नो ये वो मैं केवल लोटे के इन्ने पा बहुत आप ही करते रहे इंदी ने कहे मिति ने तब उसे कहो तो मटाई में कता करने मामा का नो देखो करे मूड तेक का उन्नो कने किया ने मात्य वैडी इटिये कहो आज दुन्ना में के पिलिगा ने ने ये मन ऐतंग मम्मू के तरह खडूओ दीला मुंह आता रहना हरे मम बलागन नंगो मारा सिंह यात्र के कुत्ते ला हम तो आम बलड़ मेकली करने बै ब्लास्ट वाला इधर पं अंतिम के मध्य पत्र लिया गन हाँ इतने दे बालमु को माता रे कहमेते हैं इन्हें अंतिम के मध्य पत्र लिए नहीं डी बालंद मैं महात्या दे यंगे नाम हैं पाउनो दी मित्र नहीं यंदा मित्र मिनी अप में रहना खाली उपाध्याय तो बेरुना के लिए तागन अबे बंग आए ना मारा सिंह रत्ते के किया पं हम तो आम रटा पैनल हंगिला इन्द पैक लेत किया पं उन्हें से माय किया ना अब तुम आते हैं यान बल पूर्वा सर कथा कदा सर की अर इताली केस संबंध को बाणुक वाले के गर्ल फ्रेंड के हर कंफर्म कर गंडलुगी अब दैसे ही कथा तेंगु एक हरी ने कंफर्म कर गाता लुट उसे ए बानु की गर्लफ्रेंड एक हरी लुट अपन आंगी उसे है बे इसे उंगा ऐसा पिटे बोरुआ की ना दन ने ना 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 पढ़ता इन्नो वो इटाली केस से का दवस ना लंगी मागी वो एक ना होगा ला प्रश्न हम अरे अरे माइक ने प्रश्न कर रहा मटक हुए क्लास के असाइनमेंट टाइप के ना मैं कहीं सिद्धि सर एक ही अन्य सर के नांगी बानु के गर्लफ्रेंड की ने कहा रही थी मरते हैं मित्रों सर लम्हे वह देना ही किया था नहीं नहीं ऐसे मैं की ने कम मंदन ने बालमुग नांगी तक खाता आकर तेरे ने मेरा के क्या कोहिंग नांगी तक हम बुना दी क्या ला समूह में हम मोड़ बैठे करे पैरलू ना आटे मूड डिग्री का आ रही तेंगे तो कुछ सीसर लाया सिला तेरे ने नांगी को किडनैप कर ला रूप हमार गिरने का नहीं ओ ये मत आमे गामी नहीं क्यों भी देखो दानव तो मेरे मागे नांगी ही नह अंतिम जरा
अपो नहीं सर वो होंडर इन ना भाई तोमस वेडी कल बल साली का ये मध्य पुलिस ऊँ कंट्राक्ट के दुंड गल बल कीाता मारकता वाणी की मम्मी वेडी करे कागी ऊमन आता दंडवाणी मुखदे कथा दंडी तमसी अनाट ओणे गटाई पाए गटाई हुट दू मंगुट नो देना मेकिद्रे मे दिख मे दी दिख తాతలకి దేవల్ తమాయో పుతాలట గేలా తీయన్నే අපි ඒක බලා ගන්න දැන් ඔබ මේ මනුස්සයත් එක්ක ඔට්ටු වෙන්න යන්න එපා පුළුවන් තරම් හැංගිලා හිට දැන් මේ මනුස්සයා මේකේ දන්නෝ बला अब ऐसी कड़वरा रोबिन उड्डे टीटर नटल निमे मुले पावच मरण भयज्ञ हर निंदेना मम ओयाव मरणाने मुकदेन माव दाल कीकोम दुखेदी सफेदी एकटम सिटी मी बंबूदमाई सितु मे कौरू माव सखकरा मटे की वसंड बोलो ओया माव सखकरा अंडे कदम मटे वसंड बेरे काल दी अने मे निगा बोरूट मूनी चावट काल दी कि डिपाजिट नेनेव विश्वास नदी तिना मेकपे दिन बोम होता बोम होता दिन मेलू बस नेकदम टोनी एक दंगलू दंग हिरेट विला विंद वाला मरंड दमे दिए अब ममे हेम विंद वाला मरण ने तो मम मे गेदर मगे एलुंगा करगा दाद काउद अलगोसुआ गेला अलगोसुआ दंपति गेला गे शोक नहीं अने मे समावेन्नो ने सॉरी मे मे आगे वटिना काले गत्तर है ना बाय मिसेस सितुमिनी अमर सिंह बाय सॉरी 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 अने समावेन्न दें अब तुम्हें मिसेस अमर सिंह अने में नहीं मिसेस सितुमिनी वाणिक सूर्य गुड बाय पम पगवाल पड़ा मिंग वाड़ी है यार ह्यूमन स्मगलिंग का रिसर्च चेक कराने दाई की बर ओए मगर तो आये तोड़ तोड़ नया क्लास के पड़ी असाइनमेंट टेकर ने एक उन्हें लिया ओए यार पर दाना तो पिलांग दी अरे इटालियन के कोल्डो से टेक कर लो ओए अराया क्यों है उनका तरीन दिला उपाधिकारी कुत्ता पिटा हम बोला
මිනිහගෙ නම බානුක. මිනිහ රට යන සල්ලි දීලා තියෙන ඩොනමෝර් සීසර් කියලා මැරේකට. මිනිහ සීසර්ට වෙඩි තියන දිදි මට අහු වුණා. තව මොකද වන්දනේ යාළුවෙක් එක්ක. මම ඉති වැඩි තද කරේ නෑ. මොකද වහින්සක පාරට පෙනුන හින්දා. ඒ දැන් සීසර් උන් දෙන්නව මරන්න හොයනවා. අතයි. උන් දෙන්නම ද හැංගිලා ඉන්න. ඉති දැන් සීසර් ලෑස්ති වෙන්නේ ඔය බානුකගේ ගර්ල්ෆ්‍රෙන්ඩ් ව කිඩ්නැප් කරලා එයාට කියලා බානුකව ගෙන්න ගන්න. කිඩ්නැප් කරන්න? ඔව්. කොහොමද ඉතින් බානුකව ගෙන්න ගත්තට පස්සේ උන් දෙන්නව මරලාද? දැන් මේක දුන්නේ ප්ලෑන් එක. ඔව් ඉතින් උන් මේ හැම ලොකෝට ප්ලෑන් කරන උන් නෙවෙයි. උන්ට හිතන දේ කරලා දැම්. ආ තව දෙයක් බානුකගේ ගර්ල්ෆ්‍රෙන්ඩ් කවුද කියලා මම හොයාගත්තා. ආයි. බෑ කවුද කියලා හෙවත් පුදුම වෙයි. ඇයි? නැති. ඒ ඔයා නිසා. මම මේහා කොල්ලෙක් කෙල්ලෙක් එක්ක යාළු වෙන එක මහලුක අපරාධයක් නෙවෙයි. එනිසයගෙන මං වාට දොස් කියන්නේ. ඔයා ඒ වගේ මෝඩ මිනිහක යාළු කරගත්තේ කොහොමද කියලාවත් මං අහන්නේ. ඒත් මං වාට එක නියෝගයක් දෙනවා. අදම මේ මොහොතේම ඔයා මේ සම්බන්ධය නවත්තන්න ඕනේ. සමහරට මම මේ කියන්නේ අසාධාරණයි කියලා වට දැනේ. ඒත් මට වෙන විකල්පයක් නැහැ. ඔයාට ඕන නම් මං එක අවස්ථාවක් දෙන්නම් උගෙන් කියන සමෝරන් එන්න. හැබැයි එච්චරයි. අයියේ අපි දෙන්න අතරේ මහලුක වයස්ක පරතරයක් නැහෙනි. මටත් ඔය හැඟීම තේරෙනවා. නමුත් ඔය මිනිස්සයා දැන් ඉන්න තත්ත්වය ඔයාගේ ජීවිතේට ලොකු අවදානමක්. මං කැමති නැහැ අවදානම ගන්න. ඇත්තම කියනවා නම් අයියේ බානුකයි මාය අතර යාළුකමක් තිබුණා. නැත්තේ නැහැ. ඒත් දැන් එහෙම කිසිම දෙයක් නැහැ අයියේ. ඇත්තමද මට කියන්නේ? ඔව් අයියේ. මම දැන් ඇත්ත කියන්නේ. ඔතන බොරු කිය කොයි වෙලාවද? අරුන් මෙහෙ ඇවිල්ලා බානුක කියලා ෆෝන් එකෙන් කතා කළා. එතකොට මං ඇහුව බානුකව දන්නවද කියලා. එතකොට තමයි මම දැනගත්තේ මං බානුකව දන්නවා කියලායි. ඇත්තම කියනවා නම් මම ඒකට සයියගෙන් හැංගුවා අයියේ. දැක්කද? දැක්කද ඔයා මොනතරම් ලොකු වැරද්දක්ද කරලා තියෙන්නේ කියලා? මම උන් අල්ලගත්තේ නැත්තම් උන් මෙලහකටත් ඔයාට අනතුරක් කරලා. ඔය බානුක දන්නවද මේ ගැන? ඔව් අයියේ. එදා උන් මෙහෙන් ගියාට පස්සේ මම බානුකට කෝල් කරා. බානුක තමයි කිව්වේ මේ සම්බන්ධය වුණාට කමක් නැහැ අයියට කියන්න කියලා. එයා කිව්වා අයියට කතා කරන්නම් කියලා. මම තමයි එපා කිව්වයි. දැන් මිනිහා කොහෙද හැංගිලා ඉන්නේ? මං හරියටම ඉන්න තැනක් දන්නේ නැහැ අයියේ. මම තුඟක් කාලෙකින් තමයි කතා කරේ. එක්කෙනෙක්ට ගිහිල්ලා වඩු කර්මාන්තී කරගත්තා නම් ඒක හරි තියෙනවා බං. මේ බානුව අපිට බැරිද මචං පොඩි පොඩි රොබරි දෙන්න? මාල කඩන්න, පොකට් ගන්න, වාහන වල සයිඩ් කන්නඩි ගලවන්න. ඒ මොනොත් නම් මචං අපිට මාසෙ අන්තිමට පොඩි ගතමනාවක් හොයාගන්න බැරි වෙන එකක් නෑ. නෑ. විකාර දොඩවන්න නැතුව ඉන්නවද? එච්චර තමයි අපිට අඩු වෙලා තියෙන්නේ මෙතන. හරි ඉතින්. වෙන මොනවද කරන්න තියෙන්නේ කියහන්කෝ? හා? රස්තාවක් කරන්න? නැත්නම් බිස්නස් කරන්නද? එමේ. කල්පනාගෙන් කෝල් එක. දැන් අහලා බලපන් මොකක්ද උනේ කියලා. හලෝ කල්පනා, මේ මං වාට දිගටම ගත්තනේ. මොකද උනේ? අරුන් අහුවෙලාද? ඈ අහුවෙලා නැත්තම් ඔයා අයියට කියන්න ඒ ආවේ ගාමිණී කියලා. හලෝ බානුක,
ඔව් මෙන්න අයියට ඔයාලත් එක්ක කතා කරන්න ඕනලු ඔය අයියට මට මේ කල්පනා මේ මේ අහන්නකෝ හලෝ බානුක මම අයිපි රෝහන් විරසේකර ඔයා දන්නවනේ ඔව් සර් ඇයි කවුද අයියර මාටුද බානුක කවුද අපේ ගෙදරට ආපු මිනිස්සයා ඔයා දන්නවද මේ මිනිහා ඔව් සර් එයා වෙ ගාමිණි අනිත් එකා සරා සර් දෙන්නම සීසර්ගේ ගෝලියෝ අයියෝ අපේ ගෙදර සර් සර් මේකයි සර් උන්ට ඕන වෙලා තියෙන්නේ කල්පනාව බලා ගන්න ඒ නෑ සර් ඇත්තම කියනවා නම් සර් උන්ට ඕනේ මාව ඉතින් ඉතින් සර් උන් හදන්නේ කල්පනා ලවා මාව ගෙන්න ගන්න කල්පනා ලවා කොහොමද ඔයාව ගෙන්න ගන්න සර් ඇත්තම කියනවා නම් සර් තරහ වෙන්න එපා සර් අපි අපි සරට හැංගුවා නෙමෙයි සර් නෑ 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 මම ඒක දන්නවා ඒත් දැන් නංගි කියනවා ඔයා ඒ අතර සම්බන්ධයක් නැහැ කියලා ඇත්තද ඒක සර් කල්පනා එහෙම කියනවද ඔව් ඇයි ඒක වැරදිද නෑ සර් නෑ නෑ හරි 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 සර් හරි බානුකෝ මං දන්නවා ඉගෙන ගත්ත ළමයි ඒත් ඔයාගේ මෝඩකමයි හිතුවක් කරකම හින්දා ඔයාගේ මුළු ජීවිතේම අවුල් කරගෙන ඉන්නේ. හවු සර් මට මට ඒක තේරෙනවා. ඒක නිසා ඔයා පුළුවන් තරම් ඉක්මනට පොලිසියට ඇවිත් මාව හම්බ වෙන්න. මට ඔයත් එක්ක කතා කරන්න ඕනේ. හරි සර්. හරි. මං එන්නම් සර්. ඕකේ. එහෙනම් අදහෙට මෙන්න ඕනේ ආ. ඕකේ සර්. ඕකේ. තෑන්ක්යු සර්. अंबागन බලන්න දෙයක් නෑ බං ඒක තමයි වෙන්නේ ඇයියා ගේට්ටුව ලඟ ඉඳන් බුරු ඕන් කරාම ගේට්ටුව ඇවිල්ලා නැද්ද මම නෝනල් ළඟ හිටියේ සර් අන්න තාත්තා ඇවිල්ලා නා මෙන්න මේ සල්ලි ටික අර වාහනේ දීලා යවපන් මතකතෝ බෑග් එක බාගනි ඇත්ත ඌ ඒකත් අරගෙන යයි ඔයා කොහෙද ගියේ මෙහෙ ගිනි ගන්නවා ඇයි මේ ලැහු ගිනිද? ආ මේ දූ කුමරිත් ඇවිල්ලා ඉන්නේ. තාත්තා නැතුව අම්මිට පාළුවේ කියලා මට එන්න කිව්වා. ආ එහෙමද? මන් නැතුව පාළුවත් දැනනවද? හොඳා හොඳා හොඳා. මං හිතන් හිටියේ මන් නැති ටිකේ මෙහෙට වෙලා ෂපාන් එක ඇති කියලා. නැද්ද මං කියන්නේ? ගෙන මෙහාට පොලිසියෙන් ආවා. ආ ඇත්තද? ඔය ඉතින් යුද්ධය වුණාට පස්සේ උන්ට කරන්න වැඩකුත් නැහනේ. ඒ වැඩිපුර ඉන්නෝ කොයිකෝරි යවනෝ. ඔයාගෙන් කට උත්තරයක් ගන්න ඕනේ කියලා හැමදාම මේට කෝල් කර කර හන ආවද ආවද කියලා. ඇත්තට මොකද දවාව වහන්නේ? මේ රත්නේ මම මේ එන්නේ සිංගප්පූරේ ඉඳන්. පැය තුනම ආර කාසි බියම ලාවේ. ඔය පොලිස් කතා නවත්තර දාලා මට ප්‍රේඩියක් හදනවා. එන්නේගේ ප්‍රේඩියක් කටේ දියන්න බෑ. යනවා.